Yeah. මීට වැඩිය හොඳයි හොඳයි ඒ කොල්ලා. වඳ කාටවත් දිස් වෙන්න ඉල්ලු බයිට කිස් දෙන්න කෙල්ලෝ කෑවට පස්සේ එන්න දෙන්න කාට ඩිස් දෙන්න රැප කන්තුර බොස් වෙන්න සොබ්බර කොල්ල පොෂ් වෙන්න හුරුලා පපුවට දැන් නම් ඔච්චර යවුවත් මට කැස්සෙන්න අකුමුක්කු ගෑවා කියලා වෙන්න එපා රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් අසුරන්ඩ යන්න එපා හෝඩි රැප කුරු තුනේ තේරුම රිද්දන් පෝට් රෙඩි ඇයි කියවන්නේ යුගල පදේ එළිය දාගෙන හා බොඩි අම්මා අප්පා වුණත් මට වැරදන වැරදම ගැව්ව රිටන් දෙන්න ඒක ඉස්සරින්ද පුරුද්දම හිත තිබේ දුක නිසා හැබැ වුණේ දුමටම සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුන්නේ පවටමයි. Also my brother from රඳ මඳ එන්න කද brother වෙන්න පද සඳ ගාවි අම්මා නටවලා ගන්න කෙල්ලේ හායි කේ පහවාට කාට වැරදුන්නේ නෑ අද අපිත් එක්ක ආවට ඉරැඬු නංග හැත්ත තඹි නාමික වෙන මට සත්ත බොඩවන්න කෙල්ලේ ඇත මට ඕන. නුඹ සිත පැවරවට ගන්න මෙම මෝඩ. පැණි ධම්මික කීවා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩ. මේ සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටි. ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැහුවොත් ඇට පිට. රෙදේ උපදුප මට විශ්වාස නෑ වට පිටින්. රතේට ඔව බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණා නුඹ මගේ දන ළඟ වැළපුණේ. රන් කුඹුලට කුල පොඩි උනේ දුප්පත් මට ඔබ රජ වුණේ මං ජොබ නිසා පඩි වැඩි වුණේ මං වයසට වඩා පොඩි වුණේ මං වැඩි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි තියෙනම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් න විස නස නොනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වටේ යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක්ක ගම මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් න විස නස නොනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වටේ යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක්ක ගම මට සෙමත් එක්ක කැසමලු. සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් මයි බැක් ඇරිය උන්න තිබ්බ ඈතින්. සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝල් තිම සින්දු වහන බොලා ටිකට මේවා තම මෝටි ටින් ගාලා දෙන්නේ පුතේ රැප් පදන් සිසි ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා. උනා චින්චි ගෑවට විස්තර කිව්වේ සිත් බිද්ද පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස්සරා. විශ්වාස නෑ මත මට හරියන කත කන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත. රුපියල වැඩි නිසා ගණ ගණේ දැන සත උඹට මොන්න ගය තිබ්බ මට තිබ්බ ගය රත. තුම් වැඩි වෙලා ගහලා පිම්බට පිළිකා අපේ උන් එව්ව බැලුවේ හිනා වෙවි ගුලිකා. හැමදාට ප්‍රශ්නය උන්නේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා. විව්ස් එපා මහට හිතෙන බං මේ කහට කොල්ලෝ අස කරේ මගේ වචන වල රහට. ගැලපෙන උන් විතර ගන්නේ මේ මගේ බහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට. ආදරේ විසක් න විස නස නොනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වටේ යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක්ක ගම මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් න විස නස නොනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වටේ යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක්ක ගම මට සෙමත් එක්ක කැසමලු. ආ ආ. Yeah..